හරි. මගේ නම මුලින්ම කිව්වොත් මලීෂා ටිෂානි. මම ෆස්ට් අයි එකේ ඇත්තටම කිව්වොත් මට ඇත්තටමකුත් බෑ. ඒ කියන්නේ මට හරියට මග පෙන්වීමක් ලැබුණ නැති එක තමයි මට තිබ්බ ලොකුම මේ දේ උනේ. එතකොට මං වැඩ කරන විදිහ දැනගෙන හිටියෙත් නෑ. මම වැඩ කරනවා කියලා හිතුවේ ක්ලාස් ගියා තියරි පොත බලනවා. තියරි පොත පාඩම් කරනවා. මම ෆිසික්ස් වලටත් කරේ තියරි පොත පාඩම් කරනවා. ගණන් හදන්නෙත් නෑ, පේපර්ස් ලියන්නෙත් නෑ. මම පේපර් එකකට කියලා ලිව්වේ ඉස්කෝලේ ටර්ම් ටෙස්ට් එක විතරයි. ඒකත් ඇත්තටම ලිව්ව නෙමෙයි. ඒකට මේ සහභාගී වෙලා ආවා. එතකොටත් මට ලියන්න කිසිම දෙයක් තිබුණේ නැහැ. මට හොඳට මතකයි මම ඒකෙත් එසේ පේපරේට ලියන්නේ තනි CR කොලයක පිටු මේ තනි CR කොලයක දෙපැත්තක් ලියනවා හරිම අමාරුවෙන්. ඒකෙත් ලියන්නේ බොරු. ඒවටත් ලකුණු වෙන්නේ නැහැ. ලකුණු එකක් දෙකක් වගේ එනවා. එතකොට මේ ෆස්ට් අයි එක ලියලා ඉවර වෙද්දි මං ඉතින් ෆිසික්ස් ෆේල්. ඇත්තටම මට විභාගයේ අදිත් එතකොට බයක් තිබුණේ නැහැ. ඇත්තටම බය වෙන්න කියලාත් මම ඇත්තටම දන්නේ නැහැ. ඊට පස්සේ මේ ඒ ෆේල් වුණාට පස්සේ මගේ යාළුවෝ ගොඩක් අය මෙඩිසින් ඉන්ජිනියරින් ගිහිල්ලා මම විතරක් ෆේල් වෙලා ඉද්දි ඒක ලොකු අමාරු දෙයක් වුණා. මොකද මේ මට ගොඩක් අය නැති වුණා. යාළුවෝ නැති වුණා. ඒ අය කැම්පස් ගියාට පස්සේ ඒ අයට අලුත් යාළුවෝ හම්බුණා. ඇත්තටම තනි වුණා වගේ එකක් තමයි සිද්ධ වුනේ. ඒතකොට මට තනියම සෙකන්ඩ් ෂයි එකක් කරන්න සිද්ධ වුණා. ගෙදර මිනිස්සු විශ්වාස කරන එක නැති වෙලා ගියා. අහල පහල ගෙවල් වල අය ඉතින් ඒ ප්‍රචාර සාමාන්‍ය ඔයගොල්ලෝ දන්නවනේ. ඊළඟට සෙකන්ඩ් ෂයි එකේ මුලින් මම සර්ගේ ක්ලාස් එකට ඇවිල්ලා ඕගොල්ලෝ වගේ ඉඳගත්තේ කිසිම මේ දෙයක් නැති ෆිසික්ස් ෆේල් වෙච්ච මිනිසෙක් විදියට. එතකොටත් මෙහෙම අක්කලා අයලා ඇවිල්ලා ස්ටේජ් එක උඩ කතා කරද්දී ඒගොල්ලෝ කිව්වා මේ විදිහට වැඩ කරා. දවසට පැය 11 12ක් වැඩ කරා කිව්වහම මම පුදුම වුණා. මේ මිනිස්සු නම් මිනිස්සු වෙන්න විදිහක් නැහැ. මේ මිනිස්සෙට පුළුවන් ද ඉච්චර වැඩ කරන්න කියලා. ඒ වුණාට මට පළවෙනි වතාවට තමයි හම්බුනේ වැඩ කරන විදිය කරන මේ කියන කෙනෙක්. මෙච්චර කල් හම්බෙච්ච කිසිම ගුරුවරයෙක් වැඩ කරන්න ඕනි කියලා කිව්වා මිස ඒ කවුරුත් කිව්වේ නෑ මෙන්න මෙහෙමයි වැඩ කරන්න ඕනි කියලා. ඉතින් පළවෙනි වතාවට අනුරාධ සර් කිව්වා මෙන්න මේ MCQ වල නම් මෙන්න මෙහෙම කරන්න, essay වලට මෙහෙම කරන්න, ওই විදිහට වැඩ කරන විදිහ කිව්වා. ඊට පස්සේ මම ඒ විදිහට වැඩ කරන්න පටන් ගත්තාම ඇත්තටම මට තේරුණා පැය 11 12 නෙමෙයි මම එතකොට සෙකන්ඩ් ෂයි එක කරද්දි දවසට පැය 16ක් 17ක් වෙනකම් වැඩ කළා. එතකොට ඇත්තටම අන්තිම ටිකේ සමහර වෙලාවට මම කලේ වැඩ කරන එක විතරයි කියන්නේ. අන්තිම ටිකේ තමයි එහෙම ගොඩක්ම එතකොට අර ප්‍රශ්න තිබුණා නැත්තේ නෑ. ඕනම කෙනෙක්ට මේ කාලේ ප්‍රශ්න ඕගොල්ලෝ හැමෝටම ප්‍රශ්න. එතකොට ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒ දේවල් හේතුවක් කරගන්න නැතුව මට වැඩ කරන්න සිද්ධ වුණා. සමහර දේවල් කැප කරන්න සිද්ධ වුණා. ඒ විදිහට වැඩ කරලා අතරම යුද්ධයක් සෙකන්ඩ් ෂයි එකේ තිබ්බ යුද්ධයක් මාත්‍ර මොකද ෆිසික්ස් මොකොත්ම බැරුව හිටියේ. සර් කිව්ව විදිහට MCQ විවරණ, essay plan, MCQ plan වගේ දේවල් කරලා ඉවර වෙද්දී මට තේරුණා ටිකෙන් ටික ලකුණු වැඩි වෙනවා කියලා. ඒ වගේම පේපර්ස් ලිව්වා. පේපර්ස් ලියන්න නැතුව නිටි පේපර්ස් ලියන්න බය වෙලා හිටියේ. ඉස්සර මම ෆිසික්ස් පේපර් එක ලියන්න ගත්තාම ඒ වෙලාව ඉවර වෙනකන් මට වමන යන්න එනවා. ෆිසික්ස් පේපර් එක ලියලා වුණාම තමයි මට ඒක හොඳ වෙන්නේ. ඊට පස්සේ මම පේපර්ස් ලියන්න පුරුදු වුණාට පස්සේ ඒ තත්ත්වෙ නැති වෙලා ගියා. ඊට පස්සේ ටික ටික හදාගෙන ආවට පස්සේ කොමර්ස් සෙකන්ඩ් ෂයි එක ඉවර වෙද්දි මට B3ක් ආවා. එතකොට කෙමිස්ට්‍රි එකත් හදාගෙන හිටියේ, බයෝ එකත් එහෙමනම් B3 සම මට්ටමට ආවා. එතකොටත් මට ගොඩක් මේ යන්න ඕන තරම් කෝසස් තිබුණා. ගොඩක් අය බල කරා දැන් ඇති මේ ඕනේ තරම් ඒවා තියෙනවනේ දැන් යන්න එහෙම කියලා. හැබැයි මම අර ෆිසික්ස් ෆේල් වෙලා ෆේල් මිනිස්සෙක් විදිහට ඉන්නේ නැද්දිත්
මට හීනයක් තිබ්බා මං කවදාවත් මෙඩිසින් යනවා කියලා. මට පුළුවන් ඇති මගුලක් නැහැ. ඒ වුණාට මට හීනේ තිබ්බා මං කොහොම හරි මෙඩිසින් යනවා කියලා. දැන් අර B3 අරගෙන ඉද්දි මට ඕන තරම් යන්න ඒව තිබ්බා. කට්ටිය ඕන තරම් ඒවට යන්න කියලා කියද්දිත් මම හිතුවා නෑ මම තව ෂයි එකක් කරනවා. තව ෂයි එකක් මට තියෙනවා මං කොහොම හරි මෙඩිසින් යනවා කියලා. ඊට පස්සේ ආයෙම කරන්න පටන් ගත්තා. ඇත්තරම ඒක ලොකු මහන්සියක්. ඒත් මං ආයෙම කරන්න පටන් ගත්තා. මට කිසිම යාළුවෙක් හිටියෙත් නෑ. ක්ලාස් එකේ එදා ඉඳ ගන්න තැන සෙට් වෙන අය තමයි යාළුවෝ උනේ. එතන ඒ අය දැන් නෑ. එන තාවකාලික යාළුවෙක් එකතු වෙලා ඊට පස්සේ කොමර්ට් ෂයි එක මම කරගෙන යද්දී අර විදිහටම මහන්සි වුණා. එතකොට මට A2යි B එකක් ආවේ ඒකේ. ඒකෙන් මට වයිබ මෙඩිසින් යන්න පුළුවන් වුණා. රිසල්ට් එකක් ආවා. ඒකෙදී අර මම ෆස්ට් ෂයි එකේ ෆිසික්ස් හරි අමාරුවෙන් එක CR කොලයක දෙපැත්තක් ලියපු එසේ එක තර්ඩ් ෂයි එකේදී මම එසේ එකට CR පිටු 14ක් ලියනවා. ඉතින් ඒ වගේ තත්ත්වයකට වැඩි කරගන්න පුළුවන් උනේ ඇත්තටම කිව්වොත් අර කැපවීමම තමයි. මිනිස්සු හිටියා ඕන තරම් බෑ කියන අය. දැන් ඔයා ෆිසික්ස් ෆේල් වෙලානේ මොනවා කරන්නද වෙන වැඩක් කරන්න. එක්කෝ මේ සබ්ජෙක්ට් එක මාරු කරන්න වෙන එකකින් කරන්න පුළුවන් නේ. තව මේ සමහර මිනිස්සු මූන්ට කියලා තියෙනවා මේ වගේ පෙනුමක් තියෙන කෙනෙක්ට මෙඩිසින් යන්න බෑ කියලා. මම එතකොටම හිතුවා එහෙනම් මේ එහෙම කරන පළවෙනි කෙනා මම වෙලා පෙන්නනවා කියලා. ඉතින් මේ ඒ විදිහට ගොඩක් ප්‍රශ්න මැද්ද ගොඩක් විඳදරා ගැනීම මැද්ද තමයි කරන්න සිද්ධ වුනේ. හැම කෙනෙක්ටම දැන් මේ වෙලාවේ ප්‍රශ්න තියෙනවා. ඒක එක එක්කෙනාට සාපේක්ෂයි. කාටවත් කියන්න බෑ මගේ ප්‍රශ්නේ ලොකුයි අරයාගේ ප්‍රශ්නේ පොඩි. එහෙම නෑ. මේ වෙලාවේ හැමෝටම හිතෙන තමන්ගේ ප්‍රශ්නේ තමන්ට ලොකුයි. ඒකේ වෙනස වෙන්නේ තමන් කොහොමද ඒකට මූණ දෙන්නේ කියලා. කොහොමද රියැක්ට් කරන්න කියන එක. ඒකම තමයි තීරණය වෙන්නේ තමන්ගේ අනාගතේ. එතන ඕගොල්ලන්ට මට කියන්න තියෙන්නේ ඕගොල්ලෝ මහන්සි වෙන්න. දැන් තමන්ට ඉලක්කයක් තියෙනවා නම් මේ වගේ දෙයක් දැන් මට ඇති මගුලක් තිබෙත් නැහැ පුළුවන් දෙයක් තිබෙත් නැහැ. ඉතින් මම කළා නම් ඕගොල්ලන්ටත් කරන්න පුළුවන්. ඉතින් තියෙන්න ඕන දේ තමයි මුලින් දකින්න ඕනේ තමන්ගේ ඉලක්කය මොකක්ද කියලා. පැහැදිලි ඉලක්කයක් තිබ්බ නැත්නම් ඔහේ යන්නම් වාලේ ක්ලාස් ගියා කියලා කිසිම දෙයක් කරන්න පුළුවන් වෙන්නේ නැහැ. පැහැදිලි ඉලක්කයක් තියෙන්න ඕනේ. ඊළඟට කැප වෙන්න පුළුවන් වෙන්න ඕනේ කොන්දේසි විරහිතව. ඕගොල්ලන්ට මොන දේ තිබුණත් මේ වෙලාවේ මොන දේ කැප කරන්න සිද්ධ වුණත් ඒ දේ කැප කරන්න සිද්ධ වෙනවා. එහෙම නැත්නම් මේක අතහැරලා දාලා පැත්තකට වෙන්න වෙනවා. ඊළඟට තමන් ගැන විශ්වාස කරන්න ඕනේ. ඕගොල්ලෝ සමහර වෙලාවට මේ කාලෙදි මේ තත්ත්වෙට මුහුණ දෙනවා ඇති. එක මොහොතක් එහෙම නැත්නම් කාල සීමාවක් එනවා තමන්ව වටපිටාව ඉන්න කිසිම කෙනෙක් විශ්වාස කරන්නේ නැති. තමන් ගෙදර අය පවා විශ්වාස කරන්නේ නැහැ මෙයා නම් මේක කරගනී කියලා. මටත් එහෙම දවසක් ආවා. එදා මාව විශ්වාස කරන්න හිටියේ මම විතරයි. ඒ වගේ තත්ත්වයකට මේ දවස්වල සමහර විට ඕගොල්ලෝ මුහුණ දෙනවා වෙන්න ඇති. ඉතින් ඒකට කමන්නේ ඕගොල්ලෝ ඕගොල්ලන්ව විශ්වාස කරන්න. ඒ ඇති. ආත්ම විශ්වාසය හරිම වැදගත්. අර කැපවීමයි ආත්ම විශ්වාසයයි තමන්ගේ ඉලක්කය දකින්න එකයි තිබ්බහම මේක කරන්න පුළුවන් ඕනෙම කෙනෙකුට. ඕනෙම කෙනෙක්ට කරන්න පුළුවන්. ඉතින් මට කරා නම් මම කරා නම් ඕගොල්ලන්ටත් අනිවාර්යෙන් පුළුවන්. එහෙම බැහැ කියලා කෙනෙක් නැහැ. ඉතින් මම ඕගොල්ලන්ට සුබව තනවා. ඕගොල්ලන්ටත් උපරිම ඕගොල්ලන්ගේ ඉලක්ක වලට යන්න පුළුවන් වෙන්න කියලා.